අයිබෝවන් සුබ උදෑසනක්. අද දෙසැම්බර් මාසේ පළවෙනිදා අලුත් මාසයක ආරම්භය. අදත් සූදානම් විමසුම පත්‍රයට එහාගිය තොරතුරු ඔබට සමීප කරන්න. මුලින්ම වෙනවා ලංකාදීප පුවත්පතට. අද ඔබට ආරම්භයේදීම ඉතා සතුටු හිතෙන පුවතක් තමයි ලංකාදීප පුවත්පතේ සිරස්තලයක තියෙන්නේ. ඔය යාන වාහන පදින අයට හිතට පුංචි හෝ සතුටක් ගේන්න පුළුවන්. මේ අඩුවීමත් එක්ක අනිත් දේවලුත් අඩු වේද? අපි ඒ ගැනත් බලමු. තෙල් මිල බස්සයි ඔක්ටේන් 92 ඩීසල් සහ පෙට්‍රල් ඉන්ධන වර්ග 3ක මිල ඊයේ රාත්‍රියේ සිට පහළ දැමු බව ලංකා ඛනිජ තෙල් සංස්ථාව පවසනවා. ඩීසල් රුපියල් 27කින් 92 පෙට්‍රල් රුපියල් 10කින් භූමි තෙල් රුපියල් 2කින් අඩු වෙනවා. ඒ වගේම සුපිරි ඩීසල් 95 පෙට්‍රල් රුපියල් 3කින් වැඩි කරන්නත් කටයුතු කරලා තිබෙනවා. මේ අඩුවීමත් එක්ක ප්‍රවාහන කටයුතු වලදී ඒ අඩුවීම ජනතාවට සහනයක් ලබා දෙයිද? එහෙම නැත්නම් මේ බඩුවල මිලත් යම් ප්‍රමාණයකින් හෝ අඩු වේද? අපි බලන්නෙමු. මොකද රුපියලක් වැඩි වුණත් බඩුවල මිල වැඩි වෙනවා විතරයි අඩු වෙන්නේ නැහැ. ඉතින් මේ අඩුවීම රුපියල් 10කින් අඩු වෙලා තියෙනවා. මේ අඩුවීම බස් ගාස්තුව, ත්‍රිරෝද ගාස්තුව, ඒ වගේම යම් යම් භාණ්ඩවල ප්‍රවාහන ගාස්තු අඩුවීමක් වේද? අපි ඒ ගැන බලන්නෙමු. රෙදිගම නිවසක අභිරහස් පිපිරීමක් ව්‍යාපාරිකයෙක් මුරකරුවෙක් අත්අඩංගුවට. ඉබ්බාගමුව සම්පත් වෙනුවෙන් තමයි වාර්තාව ගෙනෙන්නේ. කුරුණෑගල රෙදිගම පණංගමුව ප්‍රදේශයේ නිවසක පෙරේදා රාත්‍රියේ හදිසියේ ඇති වූ පිපිරීමක් සම්බන්ධයෙන් අංශ කීපයක් ඔසේ පරීක්ෂණ පවත්වන බව රෙදිගම පොලිසිය කියනවා. හදිසි පිපිරීමක් මොකද්ද? මේක සැලසුම් සහගත පිපිරීමක්ද? එහෙම නැත්නම් නොදන්නා විදිහට සිදුණු පිපිරීමක්ද? මේ ගැන සොයා බලන්න පරීක්ෂණ ආරම්භ කරලා තියෙනවා. මොරකරුත් අත්අඩංගුවට අරගෙන තිබෙනවා. ජනන් ප්‍රනාන්දුගෙන් පැය 10ක ප්‍රකාශයක් ගනි. ඔබ දන්නවා ජනන් ප්‍රනාන්දු පෙරේදා අලුයම ලංකාවට එනවා රන්මාවත ඔස්සේ. ඔහු අත්අඩංගුවට කටුනායකදී අත්අඩංගුවට ගැනීම වළක්වාලමින් උසාවියෙන් නියෝගයක් ලබා ගන්නවා. ඊට හේතුව ඔහු පොලිසිය අත්අඩංගුවට ගයිදෝ කියන සැකයක් තිබ්බා. බෞද්ධාගමට විරෝධය, එහෙම නැත්නම් බෞද්ධාගම විවේචනය කිරීම, අනෙකුත් ආගම් වලට අපහාස කිරීම යන චෝදනා යටතේ තමයි ඔහු අත්අඩංගුවට ගන්න පොලිසිය කටයුතු කරලා තිබෙන්නේ. නමුත් ඔහු මාස කීපයක් ලංකාවෙන් පිටත් වෙලා විදේශගතව ඉන්න ගමන් ඔහුගේ නීතිඥවරුන් මාර්ගයෙන් අත්අඩංගුවට ගන්න නියෝගය වළක්වාලන්න කියලා. එහෙම නැත්නම් කඩනායකදී අත්අඩංගුවට ගයි කියන සැකේ නිසාම ඔහු ඒක කරන්න එපා කියන දේ උසාවියෙන් ඉල්ලා තිබ්බා. ඒ නියෝගයෙන් අනතුරු තමයි ඔහු ලංකාවට පැමිණෙන්නේ. සෞඛ්‍ය අමාත්‍යාංශය මට දුන්නේ මාව නැති කරන්න. එදා ඉඳලම සෞඛ්‍ය අමාත්‍යාංශය දූෂණයේ වංචාවට නම ගිය තැනක්. මෙහෙම කියන්නේ හිටපු ජනාධිපති මහින්දපාල සිරිසේන මහත්තයා. ඉතින් එතුමා කියන විදිහට සෞඛ්‍ය අමාත්‍යාංශය ලබා දෙන්නේ මේ අමාත්‍යාංශය නැති කරන්න, ඇමතිකම් නැති කරන්න කියලා. ඉතින් කාලයක් තිස්සේම මේ සෞඛ්‍ය අමාත්‍යාංශය මම තමයි මේ සෞඛ්‍ය ශේෂයේ විවිධ වංචා දූෂණ ගැන කතා කරා. ඉතින් ඒ නිසාම සෞඛ්‍ය අමාත්‍යාංශයේ ලේකම්වරයා පැය ගානක ප්‍රශ්න කිරීමකට CID එකට ගෙන්නනවා. තවත් අධ්‍යක්ෂවරුන් දැන් දින කීපයක් ඔස්සේ අත්අඩංගුවට ගැනීම සිදු කරා. රැඳවුම් භාර නියෝග මත ප්‍රශ්න කිරීම ආරම්භ කරා. අපි බලමු මේකේ සුළුමුළු කොතනද, කවුද මේකේ මහ මොළකරු කියලා. ඉතින් ඒ වගේම ඔබට සුබදායක ආරංචියක්. සාමාන්‍ය පෙළ ප්‍රතිඵල නිකුත් වෙයි. සාමාන්‍ය පෙළ ප්‍රතිඵල බලාපොරොත්තු හිටපු ඉතින් සිසුන්ට අද උදෑසනම සුබදායි පුවතක් ලැබෙනවා. ප්‍රතිඵල කෙසේ වුවත් ඔබ ඔබේ අනාගතය වෙනුවෙන් කටයුතු කළ යුතු නිසා ප්‍රතිඵල ගැන හිතන්න ගිහින් අනවශ්‍ය ප්‍රශ්න විතරක් ඇති කරගන්න එපා. මොකද ප්‍රතිඵල නැති වුණ ගමන් දරුවන්ට තමන්ගේ ජීවිතය නැති කරගන්නත් හිතෙනවා. ඉතින් ඒ නිසාම අද ප්‍රතිඵල ආපු නිසාම කියනවා ප්‍රතිඵල, ඒ කියන්නේ දක්ෂයන්ටත් අපි සුභපතනවා, සමත් වූවන්ටත් සුභපතනවා, පුංචි අඩුපාඩුකම් ඇති අයටත් සුභපතනවා. නැවත උත්සාහ කරන්න. ඒ වගේම ඔබට පුළුවන් මේ ප්‍රතිඵල වලට එහා ගිය යමක් කරන්න. ඒකෙන්ද උත්සාහය අත්තරින්න එපා. ඒකටත් අපි සුභපතනවා. ඒ වගේම අපි පිළිකා බෙහෙත් ගැන කතා කරමු ඉඳාම ලංකාදීප පුවත්පතේ ඇතුල් පිටුවක තියෙනවා මෙන්න මෙහෙම කතාවක්. යතුරු පැදියේ පිළිකා එන්නත් ගබඩාවක්. ගම්පහ තිලංක දිසානායක තමයි වාර්තාව ගෙනින්නේ. රාගම මහරෝහලේ පිළිකා රෝගී පිළිකා ප්‍රතිකාර ඒකකයේ අසල මාර්ගයේ යතුරු පැදියක සිට පිළිකා ඖෂධ අලෙවි කිරීමේ නිරතව සිටි බව කියන ජංගම වෙළඳකු සිය බාරයට ගත් බව ජාතික ඖෂධ නියාම අධිකාරියේ ගම්පහ දිස්ත්‍රික් කාර්යාලය පවසනවා. ඔන්නෝකයි වෙන්නේ. ඈ කොහොමද මේ යතුරු පැදි කරු ඇතුළට පිළිකා බෙහෙත් ගියේ? මේ එන්නත් කීයක් වෙනවද? මේ එන්නතක් ගන්න කොච්චර අමාරුද? සමහරක් රජයේ රෝහල්වල මේ පිළිකා එන්නත නැහැ. ඒ නිසාම පිළිකා එන්නත් ගන්න පුද්ගලික රෝහල්වලින් කිසිදු අවසරයකින් තොරව පිළිකා එන්නත් කියන රටේ අත්‍යවශ්‍යම එන්නතක් යතුරු පැදි කරුවෙකු විකුණනවා.
මොහු පිටපස කවුද ඉන්නේ. මෙන්න මේවා ගැන තමයි හොයන්න ඕනේ. බාල බෙහෙත් මගඩිය ගැන විමර්ශන හිටපු සෞඛ්‍ය ලේකම්ගෙන් CID පැය 3ක් ප්‍රශ්න කරයි. නිසි ක්‍රමවේදයකින් තොරව ප්‍රමිතියෙන් තොර ප්‍රතිජීවක එන්නත් කුප්පි මිලදීගෙන රජයේ රෝහල් වලට බෙදා හැරි බව කියන සිද්ධිය සම්බන්ධයෙන් කරන විමර්ශන වලට අදාළ සෞඛ්‍ය අමාත්‍යාංශයේ හිටපු ලේකම් ජනකසි චන්ද්‍රගුප්ත මහතාගෙන් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව ඊයේ පැය 3:00 තිස්සේ ප්‍රශ්න කරනවා. අපි කලින් සටහන් කරා ලේකම්වරයා අත්අඩංගුවට ගත්තා කියලා මේ හිටපු ලේකම්වරයා ලේකම්වරයාගෙන් ප්‍රශ්න කිරීම සඳහා තමයි ඔහුව ගෙන්වන්නේ. ඉතින් බලමුනේ ඉතින් ඔහුගේ කාලයේදීද මේවා සිදු වුණේ නැත්නම් ඔහුට කවුරු හරි අණ දුන්නද මේවා කරන්න පරීක්ෂණ වලින් අපට විස්තර ලබා ගන්න හැකියාවක් තියෙයි. කොහොම වෙතත් ලංකාවේ දැන් මේ ඖෂධ වලට තිබ ප්‍රශ්නය එකින් එක එලිපෙහෙලි වෙනවා. ඉතින් මේක පිටිපස්සේ කවුද ඉන්නේ? අනිවාර්යයෙන්ම මේක රටට හෙලි කළ යුතුමයි. ඖෂධ කියන්නේ අපේ රටේ අත්‍යවශ්‍ය දෙයක්. අහිංසක මිනිස්සුන්ට අවශ්‍යම දෙයක්. මොකද සල්ලි තියෙන උන්දලා නම් වෙන රටවල් වලට ගිහින් තමන්ගේ ඒ ප්‍රශ්න වලට විසඳුම් හොයා ගන්නවා. නමුත් අහිංසක මිනිස්සුන්ට ඒ දේ කරන්න බෑ. කතාවට කියනවා රජයේ රෝහල් වල නැති බෙහෙත ඒ රෝහල ඉස්සරහා තියෙන පුද්ගලික ඒ කියන්නේ ෆාමසි වල තියෙනවා කියලා. යතුරු පැදිය දමා පලා ගිය තිදෙනෙකු හඹා ගිය පොලිස් රහලාමි කපා කොටා තුවාල කරලා යතුරු පැදියකින් ගමන්ගත් තිදෙනෙකු යතුරු පැදිය අතහැර දමා පලා ගිය පලා යමින් සිටියේදී ඔවුන් අල්ලා ගැනීමට ලුහුබැඳ ගිය පොලිස් කොස්තාපල්වරයෙකුට පිහියකින් කොටා බෝතලයකින් පහර දී තුවාල කළායයි කියන තිදෙනෙකු දෙන්නෙක් ප්‍රදේශවාසීන්ගේ සහය ඇතුව ඊයේ අලුයම අත්අඩංගුවට බව වැල්ලවත්ත පොලිසිය ප්‍රකාශ කරා. අත්අඩංගුවට ගන්න ගිය පොලිස් නිලධාරියාට තුවාල කරනවා මේවා නවතින්නේ කොහෙන්ද? ඉතින් මෙයා තනි පොලිස් නිලධාරියෙකු ගියහම සමහරක් වෙලාවට 3-4 දෙනෙක් එකතු වෙලා මෙහෙම හිරියර කරන්න පුළුවන්. කෙසේ හෝ වේවා නැවත මේ දේවල් නොවන විදිහට දඩුවමක් ලබා දිය යුතුයි. රෝහල අලුතෙන් හදන්න තීන්දුවකින් දෙනියායම අවුල් වෙනවා. දෙනියාය මූලික රෝහල අලුතින් හදන බවට ගත් තීරණේ නිසාම සාමාන්‍ය සංවර්ධන කටයුතු පවා නතර වී ඇතැයි පොදුජන පෙරමුණේ මාතර දිශී මන්ත්‍රි වීරසුමන වීරසිංහ මහතා ඊයේ පාර්ලිමේන්තුවේදී පවසනවා. යහපාලන ආණ්ඩු සමයේදී ඇඳන් 500ක හෝ 100ක අලුත් රෝහලක් ලෙස සංවර්ධනය කිරීම තීරණය ගෙන තිබූ බව කී මන්ත්‍රීවරයා. නමුත් එකල සිදු කරන ඉඩන් අත්පත් කර ගැනීමක් පමණක් බව සඳහන් කරනවා. රෝහලක් හදන මුවාවෙන් යහපාලන ආණ්ඩු සමයේදී ඉඩන් අත්පත් කරගත්තා කියලා වීරසුමන වීරසිංහ මහතා කියනවා. ඉතින් ඒ කාලේ වෙච්ච ඒවා දැන් කියනවා. ඒ කාලේ කියන්නත් තිබ්බා මේවා. ඈ ඉතින් ඔන්න හොමයි තත්ත්වේ රටේ. අපි බලමු සැකේට චෙක් කරන්න හැදුවාම පොලිසියට වෙඩි තියන්න හදලා. මේ දවස්වල පොලිසියට ටිකක් අවාසනාවන්ත කාලයක් වගේ පොලිස් කොස්තාපරව කපා කොටලා හිරිහැර කරලා තියෙනවා. සැකේට චෙක් කරන්න ගියපු කෙනාටත් වෙඩි තියන්න හදලා තියෙනවා. බෝධිරාජපුර කට්ටා කුඩුත් එක්ක දැලේ කියලා තමයි මේ පුවතේ වැඩිදුරටත් සඳහන් වෙන්නේ. ස්වන්කීය ගිනිඅවියකින් පොලිස් නිලධාරීන්ට වෙඩි තැබීමට තැත් කළ බවක් කියන බෝධිරාජ පුර පුද්ගලයෙකු බොරලැස්ගම බෝධිරාජ ප්‍රදේශයේදී උණ්ඩ 3ක් සමගින් පෙරේදාරාත්‍රි අත්අඩංගුවටගත් බව බොරලැස්ගම පොලිසිය කියනවා. බොරලැස්ගම පොලිසිය අපරාධාංශ ස්ථානාධිපති පොලිස් පරීක්ෂක දල්පත්තු ඇතුළු කණ්ඩායමක් අපරාධ නිරාවරණ රාජකාරියේ යෙදී සිටියේදී පලායමට තැත් කළ සැකකරුවෙකු අත්අඩංගුවට ගන්නට එහෙම නැත්නම් ඔහුව සෝදිසි කරන්න ගිය අවස්ථාවේදී තමයි මේ දේ වෙලා තියෙන්නේ. රුක්මල්ගම බාලිකා නිවසකින් දැරියන්ති දෙනෙකු පැනයයි. වාර්තාව කඩුවෙල කේ බුද්ධික කුමාරසිරි කොට්ටාව රුක්මල්ගම ප්‍රදේශයේ බාලිකා නිවාසය කරදී සිටි දරියන් තිදෙනකු අතුරුදහන්ව ඇතැයි එම ළමා නිවාසයේ පාලිකා පැමිණිල්ලක් කර ඇති බව කොට්ටාව පොලිසිය සඳහන් කරනවා. රැකවරණයට දරුවන් එනවා නිවාසවලට. ඉතින් මේ බාලිකා නිවාසවලට ඔබ දන්නවා විවිධ හේතුන් මත තමයි දරුවන් ලබා දෙන්නේ. ඉතින් මේ එන දරුවන් මේ පැන යන්න හේතුව මොකද්ද? ඇයි පැන ගියේ? කාගේ හරි උදව්වෙන්ද? මෙන්න මේ ගැන සොයා බැලිය යුතුයි. කුලි නිවසේ සිටි කත හදිසියම මිය ගිහින් මවගේ මරණය සැකයි පුතාගෙන් පැමිණිල්ලක්. මහරගම කටුවාවල ප්‍රදේශයේ කුලි පදන මත ලබාගත් නිවසක සිටි කාන්තාවක් හදිසියම නිවස තුළම සිද්ධිය සම්බන්ධයෙන් සැකසහිත බව මියගිය කාන්තාවකගේ දරුවෙකු සිදුරු කළ පැමිණිල්ලක් මත විමර්ශන කටයුතු ආරම්භ කරන බව මහරගම පොලිසිය සඳහන් කරනවා. හේතුවක් දන්නේ නැහැ ඇයි මේක සැකයට තුඩ දෙන්නේ කියලා. කෙසේ වෙතත් අපිට පුළුවන් මේ ගැන බලාගෙන ඉන්න. මේකට හේතුවක් තියෙයිද ඝාතනයක්ද කියන කාරණාව. ඉතින් කාලයකට පස්සේ ලංකාදීප පුවත්පතේ ඇතුල් පිටුවකට යොමු වෙන්නේ ඊශ්‍රායලය සහ හමාස් සටන් විරාමය ගැන කතා කරන්න. ඊශ්‍රායල හමාස් සටන් විරාමය අවසන් මොහොතේ දීර්ඝ කෙරේ. කටාර් රාජයේ මැදිහත් වීමෙන් ඊශ්‍රායලය සහ හමාස් සංවිධානය අතර ඇති කරගත් තාවකාලික සටන් විරාමය
තව දුරටත් දීර්ඝ කර ගැනීමට අවසන් මොහොතේ එකඟතාවයක් ඇති කරගත් බවත් ඒ සටන් විරාමය අවසන් වීමට නියමිත වූයේ ඊයේ දිනේදී. කටාර් රාජ්‍ය දොහා අගනුවරදී දෙපාර්ශ්වයේම නියෝජිතයන් හමු වී සාකච්ඡාවක් පවත්වනවා. මේ සාකච්ඡාවෙන් පස්සේ තමයි මේ සටන් විරාමය දීර්ඝ කරන්නේ. කෙසේ හෝ වේවා මේ සටන් විරාමය අතරතුර විවිධ සාකච්ඡා ගිහිල්ලා මේක දීර්ඝ කාලීන සටන් විරාමයක් වුණොත් වටිනවා. මොකද දෙපාර්ශ්වයේම අහිංසක මිනිසුන් සෙබළුන් තමයි ජීවිතයෙන් වන්දි ගෙවන්නේ. යොමෙනවා තවත් ලංකාදීප පුවත්පතේ ඇතුල් පිටුවකට. වාරියපල සුමංගලයට ඉතිහාසයේ ප්‍රථම වතාවට කරාතේ ශූරතාවයක් ශූරතා 4න්ම 3ක් සකුරා කායි සංගමයට. මේ වාර්තාව ඔබ දන්නවා හේතුව මොකද්ද? පසුගියදා පළාත් මට්ටමින් ඒ වගේම සමස්ත ලංකා මට්ටමේ තරඟාවලි රාශියක් පැවැත්තුණා. මේ තරඟාවලි රාශියම විශේෂත්වයක් තිබ්බා. මෙවර සමස්ත ලංකා තරඟාවලි බොහෝ ප්‍රමාණයක් ජයග්‍රහණය කිරීමට පිටිසර පාසල් කොළඹින් ප්‍රධාන නගරවරින් පිටට ගිය පාසල් වල දරුවන් සමත් වෙනවා. ඉතින් එවැනිම ශූරතාවයක් තමයි මේක වාරියපොළ ප්‍රථම වතාවට සමස්ත ලංකා ශූරතාවය ලබා ගන්නේ පාසල් ඉතිහාසයේ ප්‍රථම වතාවට. ඉතින් මේ ශූරතාවයට හිමිකම් කියන වාරියපොළ මේ ශූරතාවය ලබා ගන්න මැදිහත් වෙන එහෙමද තමයි පුහුණුකරුවරුන්ට අපි සුබ ප්‍රාර්ථනා කරනවා. ඔහුට ස්තුතිවන්ත වෙනවා. මොකද හේතුව ඔවුන්ගේ කැපවීම මත තමයි මේ ශූරතාවය ලැබෙන්නේ. වැඩිදුරටත් වාර්තාවේ සඳහන් වෙනවා පුහුණුකරු ලෙස කටයුතු කර ඇත්තේ ජේ.ජී. සාලික ඉන්ද්‍රජිත් මහතා, අනුශූරතාවයේ දිනු සිසු දරු දැරියන් විදුහල්පතිවරුන්. ඔවුන්ට සුබ ප්‍රාර්ථනා කරනවා. ඉතින් අපි සුබ ප්‍රාර්ථනා කරමු අනාගතයේ තවත් දරුවන් රාශියක් ජාතික මට්ටමේ ජාත්‍යන්තර මට්ටමේ දරුවන් බිහි කරන්න ශක්තිය ධෛර්යය ලබා දෙන්න. ඉතින් ඒ වගේම තමයි මේකේ විශේෂත්වය තමයි මේ සියලු පාසල් නගරවලින් පිට පාසල්. ඉතින් මේ නගරවලින් පිට තියෙන පාසල් වල දක්ෂ දරුවන් ඉන්නවා. ඉතින් අර කැලේ පිපුණු මල් කැලේටම පරවෙන්න නොදී ඔවුන්ව ඉදිරියට ගේන්න දරන උත්සාහය ඉතා වටිනවා. ඉතින් මේ විශිෂ්ටත්වයට අපි ගරු කරනවා. බිත්තර ගේන්න ගිය සිසුවා යතුරු පැදිය ගහක හැපි මරුට වතු පිටිවල UDW ජයවර්ධන තමයි මේ වාර්තාව ගෙනෙන්නේ. නිවෙසකට අවශ්‍ය බිත්තර රැගෙනීම සඳහා යතුරු පැදියකින් ගමන්ගත් පාසල් සිසුවෙකු කලගෙඩියේන හල්ලගම්පිටිය ප්‍රදේශයේ සිදු අනතුරකින් මියගොස් ඇති බව වාර්තා වෙනවා. මේ දරුවා 11 වසරේ අධ්‍යාපනයේ ළමන දරුවෙක්. ඉතින් කෙසේ හෝ වේවා මේ දේවල් ගැන සැලකිලිමත් විය යුතුයි. 11 වසර කියන්නේ තේරුම් ගත හැකි වයසක්. ඉතින් මහමාර්ගයේ ගමන් කරනකොට කොහොමද යන්න ඕනේ, මොනවා ගැනද අපි සැලකිලිමත් විය යුතු කියන දේවල් දන්නවා දරුවෙකු විදිහටත්. කෙසේ හෝ වේවා අවාසනාවට පාසල් දරුවෙක් පුංචි දරුවෙක් තමයි මේ ජීවිතයෙන් වන්දි ගෙවන්නේ. ඒ පුවතත් එක්ක අපි යොමු වෙනවා ලංකාදීප පුවත්පතේ කාටුන් වලට. තුන්මන්සල තිලකගේ තුන්මන්සල කාටුනේ පද 4ට තමයි යොමු වෙන්නේ. මහපරිමාණ බදු නොගවෙන පිරිස් රැක නොබලා රටේ ජනතාවක් විඳින දුක. ඒ ජනතාවටම පටවා බදු වර්ගණික එතුමගේ වැඩේ බොරුවනේ කල් මරණ එක. කවුද එතුමා? ජනතාවට බදු බර දාලා මහා පරිමාණ බදු වංචා කරන අයට අවස්ථාව ලැබෙනවා. සුජීවගේ විගඩම කවිවලටයි යොමු වන්නේ. රජුගේ කඩුව අරගෙන ගොස් ලන්දේසි ගෙනවිත් ආයේ දුන්නා නොම ගෙනවාසි. පෙරසිදු වෙච්ච දේවල් හිතුවම සීසි එය රැක ගන්න අප හට නැත ලේසි. දිනේ කාර්මයක් සමගින් අදට විමසුම පත්‍රය අවසන් කරනවා. ඔබට සුබ දවසක්.